අයිබෝන් අපේ YouTube යාළුවෝ ඔයාලා හැමෝටම ඉතින් ඔයාලා අද සිතුම් ටෙක් YouTube channel එකට තමයි එකතු වෙලා ඉන්නේ. අද අපි කතා කරන්න යන්නේ කොහොමද මේ විදිහේ ෆොටෝ එකක් මේ වගේ ෆොටෝ එකකට කන්වර්ට් කරන්න. එහෙම නැත්නම් මේ වගේ ෆොටෝ එකක් විදිහට හදන්න කියලා. ඔයාලට මුලින්ම කරන්න තියෙනවා මුලින්ම ඔයාගේ මොබයිල් ෆෝන් එකේ Play Store එකට යන්න. Play Store එක ඔයාලට යන්න අවස්ථාවක් තියෙනවා. ඒකට ගියන් පස්සේ Adobe Lightroom කියලා search එකක් දාන්න. Adobe Lightroom කියලා ෆෝන් එකේ Play Store එකේ search එකක් දාන්න පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙයි. අන්න ඒ Play Store එකේ තියෙන application එක Adobe Lightroom application එක download කරලා install කරන්න ඕන ඔයාගේ mobile phone එකට. ඊට පස්සේ ඔයා install කරගත්තාන් පස්සේ ඔයා ඒක open කරන්න. So application එක open කරන් පස්සේ ඔයාගේ මුලින්ම අහයි sign වෙන්න එකට. ඒක ඒ කියන්නේ ඔයා account එකක් හදා ගන්න ඕනේ. ඒක ලේසියෙන් හදා ගන්න පුළුවන්. ඔයාලට Google එතන Google සහ Facebook කියලා තියෙනවා. ඔයාලට Facebook account එකකින් හෝ Google account එකකින් ඔයාලට ඒක හදා ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට මේ විදිහට බලා ගන්න පුළුවන් data connect කරලා තියෙනවා නම් මෙතන තවත් දේවල් ඔයාලට බලා ගන්න හම්බෙයි. ඉතින් මේකේ application එක download කරද්දී එහෙම නැත්නම් මේක sign වෙද්දී ඔයාලට ප්‍රශ්න මොනවා හරි තියෙනවා නම් පළවෙනි comment කරන්න මම ඔයාලට උදව් කරන්නම්. හොඳයි. දැන් අපි ෆොටෝ එක එඩිට් කරන්න යන්නේ. මුලින්ම ඔයාගේ ෆෝන් එකේ මෙන්න මෙතන දෙවෙනියට හෝම් එකත් එක තියෙන දෙවෙනියට යන්න ඕනේ. අන්න එතනදී ඔයාලට all photos people deletes කියලා එහෙම albums වගේ දේවල් බලා ගන්න අවස්ථාවක් තියෙනවා. මෙතනදී ඔයා මුලින්ම කරන්න ඕනේ මෙතන තියෙන ප්ලස් මාර්ක් එකත් ෆොටෝ එකත් එක ෆොටෝ පික්චර් මාර්ක් එකත් එක තියෙන ප්ලස් මාර්ක් එක ඔබන්න කැමරා එක නෙමෙයි. ඒකට ෆොටෝස් වදින්නේ. ඒක එබුවම පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාගේ ගැලරි එක. ඉතින් ඔයා මුලින්ම කරන්න ඕනේ ඔයාලට අවශ්‍ය වෙනවා තව ෆොටෝ එකක්. ඒක ඇත්තටම ෆොටෝ එකක් නෙමෙයි raw image එකක් විදිහට තමයි ඒක වැටෙන්නේ. ඔයාලට තියෙනවා description section එකේ මේ වීඩියෝ එකට යටින් තියෙන section එකේ ඔයාලට බලා ගන්න පුළුවන් download link කියලා එකක් තියෙනවා. download link කියලා මම link එකක් දීලා තියෙනවා. අන්න ඒ link එක එකපාරක් click කරන්න. මම දැන් නැවත යන්නේ නැහැ ඒකට. download link කියන මත click කරලා ඒ තියෙන link එකෙන් ගිහිල්ලා ඔයාලට වෙනවා ඒක website එකට open වෙනවා. ඒ website එකේ තියෙන photo එකක් තියෙනවා. ඒක download කරන්න. Google Drive එකෙන් තමයි open වෙන්නේ. ඔයාලට ඒක download කරගන්න පුළුවන්. ලේසියෙන්ම මෙතනදී මොනවාම හරි ඔයාලට ගැටලුවක් ප්‍රශ්නයක් ආවොත් කොහොමද ඒක කරන්න කියලා ඔයාලට මං ඉන්නවා. ඔයාලට කිසි ප්‍රශ්නයක් නැහැ කමෙන්ට් එකක් දාන්න. මම ඒකට රිප්ලයි කරන්න කොහොමද කරන්න කියලා. හොඳයි. දැන් ඔයාගේ ෆොටෝ එක මුලින්ම ඒක ඩවුන්ලෝඩ් කරපු ඒ ඉමේජ් එක මෙන්න මේ විදිහට තමයි ඔයාලට වැටෙන්නේ. ඔයා ඒක එකපාරක් ක්ලික් කරන්න. ඔයා ඒක සිලෙක්ට් වුණා සහ ඊළඟට ඔයා ක්ලික් කරන්න ඕනේ ඔයාට අවශ්‍ය ෆොටෝ එක. ඔයාට එඩිට් කරන්න අවශ්‍ය ෆොටෝ එක. ඔයාට මෙතනින් මුලින්ම මේක සිලෙක්ට් කරලා ඊට පස්සේ තව එකක් සිලෙක්ට් කරන්න එහෙමත් පුළුවන්. මුලින්ම ඔයා ඒක සිලෙක්ට් කරන්න ඕනේ. ඒක සිලෙක්ට් කරලා ඊට පස්සේ මම මෙන්න මේ ඉමේජ් එක සිලෙක්ට් කරනවා. ඊට පස්සේ ඇඩ් කරනවා. මුලින්ම ඔයාගේ ඩවුන්ලෝඩ් කරපු අර ෆොටෝ එක වගේ එක මේ මුලින්ම ඔයාගේ ෆෝන් එකේ Lightroom එකට import කරගන්න ඕනේ. ඊළඟට ඔයාට හදන්න ඕන ෆොටෝ එක ඔයාගේ Lightroom එකේ application එකට import කරගන්න ඕනේ. හොඳයි. ඊළඟට ඔයා මෙතන all photos කියන එකට යන්න. all photos කියන එකට නැවත ගියන් පස්සේ ඔයාට පුළුවන් ඔයා මෙච්චරලා import කරපු photos ටික බලා ගන්න. ඉතින් මම import කරපු photo එක තමයි මේ තියෙන්නේ. මුලින්ම ඔයා මෙතනදී තවත් දෙයක් තමයි මෙතන වැදගත් දෙයක් තමයි ඔයා මුලින්ම මේ ඔයාගේ effect එක මත තමයි මුලින්ම click කරන්න ඕනේ. මේ තියෙන brown color look කියලා මගේ effect එක මම ඒක click කරනවා. ඒක click කර ඔයා download කරපු එක තමයි එතන වැටලා තියෙන්නේ. ඔයා ඒක click කරන්න. මුලින්ම ඔයා ඒක කරන්න ඕනේ. ඊට පස්සේ මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන්. මෙතන ඩොට් 3 තියෙනවා. ඒ ඩොට් 3 press කරන්න. ඒක press කරන් පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන copy settings කියලා තියෙනවා. මෙන්න මේ copy settings කියන එක click කරන්න. ඊට පස්සේ ඔයාලට මේ විදිහට බලා ගන්න පුළුවන් මෙතන tick එක දාන්න. හොඳයි. ඊළඟට ඔයා මෙතනින් අයින් වෙන්න. ඉතින් අයින් වුණාන් පස්සේ ඔයා යන්න ඕනේ ඔයාට ඒ කියන්නේ ඔයාගේ ෆොටෝ එකට. ඇත්තට මේක effect එකක්. ඒ කියන්නේ ෆොටෝ එකක් නෙමෙයි. ඔයා gallery එකෙන් ඔයා download කරපු මම ෆොටෝ එක කියලා කිව්වට ඔයා download කරපු එකට ගිහිල්ලා බැලුවොත් එතන ෆොටෝ එකක් නෙමෙයි තියෙන්නේ. එතන පේන්නන්නේ නැහැ සමහරක් විට ඔයා gallery එකෙන් බැලුවොත් මේක ඇත්තනම effect එකක්. හොඳයි. ඊළඟට ඔයාට අවශ්‍ය ඔයාගේ ෆොටෝ එක. ඔයාගේ ෆොටෝ එකට ඔයා යන්න. මම මෙතන මගේ ෆොටෝ එක ක්ලික් කරනවා. ඒ ක්ලික් කරන පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන background එක green. ඒ කියන්නේ ඇත්තට මෙතන ගස් පේලියක් තමයි තියෙන්නේ. හොඳයි. ඊළඟට ඔයා මේ ඔයාගේ ෆොටෝ එකට මේක එඩිට් කරන්න. මෙතන නැවත ඔයා ඩොට් 3ක් තියෙනවා. අරක වගේ මෙතන ඩොට් 3ක් තියෙනවා. මේක press කරන්න. ඒක press කරන් පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් paste settings කියලා තියෙනවා. අපි අර ෆොටෝ අර effect එකෙන් ගත්ත එක copy කරලා මේකට paste කරන්න ඕනේ. paste settings කියන එක දෙන්න. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාගේ ෆොටෝ එක ලස්සනට background එක dark theme එක ගත්තා. ඒ විදිහට බලා ගන්න අවස්ථාව තියෙනවා. එතන මේ ගොඩක්ම useful දෙයක්. ගොඩක් අය
ගොඩක් කැමති මේ විදි ගොඩක් ට්‍රෙන්ඩින් තියෙන එෆෙක්ට් එකක්. ඔයාලට බලන්න මේ ෆොටෝ එක ඔයාගේ මොබයිල් ෆෝන් එකට සේව් කරගන්න. මෙතන තියෙනවා ෂෙයා බටන් එක. ඔයාලට බලන්න පුළුවන් මෙතන ෂෙයා බටන් එක තියෙනවා. ඒක ප්‍රෙස් කරන්න. ඒක ප්‍රෙස් කරන් පස්සේ ඔයාලට බලන්න save to device කියලා තියෙනවා. මෙන්න මේ save to device කියන එක ක්ලික් කරලා ඔයාලට බලන්න මේ ෆොටෝ එක ඔයාගේ ෆෝන් එකට සේව් කරගන්න. එනලු අද වීඩියෝ එක පිළිබඳව මොකද හිතන්නේ අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න. වීඩියෝ එකට කැමති නම් ලයික් කරලා අපිත් එක්ක තවත් මේ වගේ වීඩියෝස් බලන්න ඕන අනිවාර්යෙන් subscribe කරන්න. අපි ඊළඟ වීඩියෝ එකේ හැමෝටම ජය වේවා.